මන්ත්‍රීතුමා මොකද්ද මේ මෙතන තියෙන්නේ අද? චන්ද්‍රිකා කුමාරතුංග මැතිණිය ජනාධිපති ධූරයට පත් වෙලා දැන් නොවැම්බර් 9 වෙනිදාට අවුරුදු 25ක්. ඉතින් ඒකට අපි ලොකු සම්මේලනයක් පවත්වන්න යනවා. ඒකේ මූලික සාකච්ඡාව තමයි අද කරේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂ සාකච්ඡාව කියලා තමයි එළිය ගහලා තිබ්බේ. අපි ඉතින් ශ්‍රී ලංකා නිදහස් පක්ෂෙන්නේ. එතකොට කොහොම ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ මහලේකම් බණ්ඩාගාරි ඒකෝලන් ගිහිල්ලානේ. පක්ෂයේ සංවිධායකවරුන්ගේ කීමට කන් දෙන්නේ නැතුව ඒගොල්ලන් තනි තීරණයක් අරගෙන ගිහිල්ලා. මේක නිසා ඒගොල්ලන්ට අපි ආරාධනා කරේ නැහැ. නිදහස් පක්ෂේ කට්ටිය ගියේ පොහොට්ටුවට සහයෝගය දෙන්න නෙමෙයි ගෝඨාභය රාජපක්ෂ මහතාට සහයෝගය දෙන්න කියලා තමයි කිව්වේ. පොහොට්ටුව කියන්නේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයා තරඟ කරන පක්ෂය. ඉතින් ඒ පක්ෂයට සහයෝගයෙන් දෙන්න ගිහිල්ලා තියෙන එක නිකන් මේ බොරු කතන්දරයක් ඒක. ඒක අපි විශ්වාස කරන්නේ. ඔබතුමාගේ මම පළාතේ විශේෂයෙන් වික්ෂුන් වහන්සේ පිටසක් අපි දැක්කා උපවාසයක් කරමුනවා. ඒගොල්ලන් උපවාස කරේ මාව නැවතත් පොහොට්ටුවට ගෙනියන්න. නමුත් ඒකට මම කැමති නැහැ. මගේ ප්‍රතිපත්තිය මම වෙනස් කරන්නේ නැහැ. මම පොහොට්ටුවට යන්නේ නැහැ කියන එක මම ප්‍රසිද්ධියම කියලා තියෙන්නේ. ඒක ජනාධිපතිතුමා වගේ උතුමා කියන මැදිහත්ව හින්දු උත්සාහ කරන්නේ කියන්නේ. ඔව් මම එහෙම මැදිහත්ව. මම කාටවත් සහයෝගය දෙන්නේ නැහැ. නමුත් ඉතින් මගේ ඡන්දෙ මම පාවිච්චි කරනවා. ඒ අයිතිය මට නේ තියෙන්නේ. ඒක ඔයාට අහන්න අයිතියක් නැහැනේ. ඡන්දය ගැන. මම ගැන සියල්ල බලා ඉන්න පුතුමා මේ තවම හරි උත්තරයක් දෙන්නේ නැහැ කියලා මම දිගින් දිගට. මම ගැන තව බලාගෙන ඉන්න ඉදිරියේදී තව හොඳ හොඳ සෙල්ලම් පෙනෙයි. මම බලාපොරොත්තු වෙන තැනට මම එක්කන් යන්න බලනවා තරුණ පරම්පරාව. හොඳ උගත්කම තියෙන කෙනෙක් ආයත තමයි මේ රටේ කැබිනට් ඇමතිවරු සහ මන්ත්‍රීවරු හැටියට පත් වෙන්න ඕන. අන්න ඒකට තමයි ව්‍යවස්ථාව වෙනස් කරන්න ඕනේ. මේ රට එන්නේ එන්න අගාධයට පත් උනේ. මේ අවුරුදු 80 70 75 ආයේ රට පාලනය කළනේ. ඒක වැරදි. ඉතින් මං අන්න ඒකට විරුද්ධව සටන් කරනවා. මට ප්‍රශ්නයක් නැහැ බෑ මුත්තේ. මටත් එනවා ඒක තමයි කියන්නේ. මම තමයි කියපු වයසට ඇවිල්ලා නැහැ.